බොයිස් ඇන්ඩ් ගර්ල්ස්, ඉතින් කට්ටිය මොකද වෙන්නේ ඉතින් බෝඩරේ? ඔන්න ඉතින් ආවා මගේ අලුත් චැනල් එකෙන් සුපිරිම සුපිරි වීඩියෝ එකක් එක්ක. ඉතින් ගැම්මක් තමා යාළු. මොකද වෙන්නේ ඉතින්? ඔන්න ඉතින් ඔයගොල්ලෝ තම්බ්නේල් එකේ දැක්ක විදිහට ඉතින් අද ගෙනාවේ අපේ ගිල්ඩ් එකට එන්න මොකද්ද මේ ගිල්ඩ් එක මොකද්ද සහ මේ ගිල්ඩ් එකට එන්න විදිහ ඔයගොල්ලන්ට දැනගන්න තමයි. ඉතින් ඒත් එක්කම ඉතින් මතක් කරන්න දෙයක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ ඉතින් හැමදාමත් බලන්න ඉතින් දැන් වීඩියෝ එකට ගිව් එක කවද දෙන්නේ ඉතින් කලින් වීඩියෝ එකේ ගිව් එක දෙන්න විදිහක් තිබ්බේ නෑ. ඉතින් යාළුවේ මං ඒකේ ටාගට් වීව්ස් ටික සම්පූර්ණ වෙලා තිබ්බේ නැති නිසා. ඉතින් යාළුවනේ ඉක්මනට මේ වීඩියෝ එකත් අපි ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. ඉතින් මේ වීඩියෝ එකට ඉතින් වීක් ලයික් තුනක් හම්බ වෙනවා. ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දාන්න. ඒකට ඔයගොල්ලෝ යාළුවන්ට ෂෙයා කරලා ඉතින් අනිවාර්යෙන් වැඩිම ලයික් ගන්න try කරන්න. ඉතින් ගැම්මටම ඉතින් අපි එහෙනම් වීඩියෝ එකට යමු. ඉතින් වැඩි කතා ඕනෙත් නෑ. ඉතින් කෙලින්ම ගිල්ඩ් එකට ගිල්ඩ් එක කතා ගැන කතා කරමු. ඉතින් ඒත් එක්කම තව මතක් කරන්න ඕනේ අනිවාර්යෙන් ඔයගොල්ලෝ තාම සබ්ස්ක්‍රයිබ් පාරක් දැම්මම සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න, බෙල් නොටිෆිකේෂන් ඕල් දාලා තියාගන්න අමතක කරන්න එපා. ඉතින් ලයික් එකක් දාන්න අනිවාර්යෙන්. ඉතින් ඔයගොල්ලෝ ලයික් කරන්නේ නෑ, ඉතින් සබ්ස්ක්‍රයිබ් කරන්නේ නෑ. වීඩියෝස් බැලුවට ඉතින් ෂෝට් වීඩියෝස් එහෙම ගොඩක් වීව්ස් තිබ්බට ඒවයේ හරියට සබ්ස්ක්‍රයිබ් ප්‍රමාණයක් වදින්නේ නෑ. ඉතින් යාළුවෝ මේ චැනල් එකේ ඉක්මනට අපි ලයිව් දෙන්න හදාගන්න ඕන නිසා එල්ල ඉතින් මේ පැත්තෙන් ඔන්න තියෙනවා මගේ ID එක. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඉතින් මගේ නේම් එකෙත් පොඩි වෙනසක් වෙලා තියෙනවා. ඉතින් කලින් තිබ්බේ LZ කියලා, ඉතින් දැන් මේ පාර PRZ කියලා මාරු වෙලා තියෙන. ඉතින් වෙනසක් වෙලා තියෙන. ඉතින් ඔයගොල්ලෝ දන්න හැමෝම දන්න ගිල්ඩ් එකක් මං හිතන්නේ ගොඩක් අය දන්න කෙනෙක්ගේ ගිල්ඩ් එක. එල කිරි අපි යමු ගිල්ඩ් එකට. ඔන්න තියෙනවා ගිල්ඩ් එක. ඉතින් ප්‍රෝ සෝන් ගිල්ඩ් එක. ඉතින් මේ පැත්තෙන් තියෙන සුපිරි ගිල්ඩ් එකක්. ඉතින් සුපිරි කොල්ලෝ ටිකක් තියෙන සුපිරි ගිල්ඩ් එකක්. ඉතින් තාම ගිල්ඩර්ස් එහෙම පටන් අරගෙනත් නැති වුණා. සුපිරි ගිල්ඩ් එකක් මේ පාර අපි සුපිරි ගැම්මක් අරන් බලන් ඉන්න. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඉතින් ගිල්ඩ් ID එක ඉදිරිය තියෙනවා. ඉතින් 30යි 81යි 91යි 79 68 කිය. ඉතින් ගැම්මක් තමයි යාළුවනේ. ඉතින් ඔයගොල්ලෝ ඉතින් මේ වීඩියෝ එක බලන වෙලාවේ අනිවාර්යෙන් ගිහින් ඉතින් දැන් ඔයගොල්ලන්ට ඩිස්ක්‍රිප්ෂන් එක සහ පළවෙනි පින් කමෙන්ට් එකේ අපේ ගිල්ඩ් එකේ ID එක දාලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ගිල්ඩ් එකේ ID එකත් ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් ගිල්ඩ් එකට එන්න ආස අයට ඉතින් පල්ලෙහා අපේ ටූර්නමන්ට් ගෲප් ලින්ක් සහ ඊට පස්සේ මගේ ගෲප් ලින්ක් එක, ඊට පස්සේ මගේ WhatsApp number එක සහ අනිකුත් ඩීටේල්ස් ටික දාලා තියෙනවා ඔයගොල්ලන්ට ඩිස්ක්‍රිප්ෂන් එක සහ පළවෙනි පින් කමෙන්ට් එකේ ඔක්කොම ටික දාලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ ගැම්මට ඉතින් ඒ ටිකත් බලන්න. ඉතින් මේ පාර අපි නිව්සීලන්ඩ් තමයි ඉතින් අපි ගහන්න හිතන් ඉතින් නිව්සීලන්ඩ් තමයි දානවා කියලා කිව්වා අපේ ලීඩර්. ඉතින් ඔයගොල්ලෝ දන්න ලීඩර් තමයි. ඉතින් අපි යම් පල්ලට බලන්න මෙන්න ඉන්න අපේ ලීඩර්. ඕන්න ඉතින් ඔයගොල්ලෝ දන්න අඳුරන කෙනෙක් තමයි ඉතින් ඉන්නේ. ඉතින් අපේ මාෂ් ඉතින් ගොඩක් අය දන්නවා. ඉතින් කලින් චැනල් එක නැති වෙලා ඉතින් දැන් මේ ඇත්ත ඉන්නා. ඒත් එක්කම ඔයගොල්ලෝ අඳුරන දන්න අඳුරන තව කෙනෙක් ඉන්නවා. ඉතින් ඔයගොල්ලෝ දන්න අඳුරන යාළුවා ලොචා. ඉතින් ලොචත් ඉන්නා මේ ගිල්ඩ් එකේ. ඉතින් සුපිරිම ගැම්මක් අල්ලන TikTok එක පැත්තේ සුපිරිම ගැම්මක් අල්ලන කොල්ලෙක් තමයි අපේ ලොචා. ඉතින් ලොචත් මේ පැත්තෙන් ඉන්නවා. සහ තවත් මේ වගේ පොඩි පොඩි ස්ට්‍රීමර්ස් ඒ කියන්නේ YouTubers set එකක් ඉන්නවා. ස්ට්‍රීම් කරන්නේ නෑ සමහරක් අය. ඉතින් දැන්ට ගිල්ඩ් එකේ 38ක් ඉන්නවා. ඉතින් තවත් ප්ලේයර්ස්ලා 10කට වැඩි ප්‍රමාණයකට එන්න පුළුවන්. ඉතින් ගිල්ඩ් එකට ඔයගොල්ලන්ට බය නැතුව ඉතින් ගිල්ඩ් එක රික්වෙස්ට් එකක් දාන්න. ඉතින් මේ ඔයගොල්ලන්ට වැඩි දෙයක් කරන්න ඕන නෑ. ලෙවල් 50ට වැඩි වෙන්න ඕනේ. BR rank එක ඩයමන්ඩ් තිබ්බත් අවුලක් නෑ. ඉතින් ඔන්න දැන් මාරු කරන්න ඉතින් මේ ටික BR rank සහ මේවා 50යි level BR rank diamond CS rank diamond. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් ඉතින් ගැම්මට රික්වෙස්ට් එකක් දාලා තියන්න. ඉතින් ඒක අමතක කරන්න එපා. ඉතින් ඒත් එක්කම ඔයගොල්ලන්ට මතක් කරන්න දෙයක් තියෙනවා. ඔයගොල්ලෝ ඉතින් ගැම්මට ටොප් අප් කරන්න තැනක් හොයනවා නම් අනිවාර්යෙන් මේ පේන ඩයමන්ඩ් පෝස්ට් එක ඉතින් ඔයගොල්ලන්ට මේකෙන් ගිහිල්ලා ටොප් අප් කරගැනීමේ හැකියාවක් තියෙනවා සහ අඩුම ඩයමන්ඩ් සහ ලක් එක ඩයමන්ඩ් තියෙන සුපිරිම ස්ටෝර් එකක් තමයි අපේ සජී අයියා කියන්නේ. සුපිරිම ටොප් අප් ස්ටෝර් එකක් කරලා අයියා කෙනෙක් ඉතින් එලකිරි යාළුවනේ. ඒත් එහෙම තවත් දෙයක් මතක් කරන්න තියෙනවා. ඔයගොල්ලෝ ලෝගෝ එඩිට් සහ ඒ වගේ දේවල් කරගන්න ආසයි නම් ඒ කියන්නේ ඔයගොල්ලෝ ලෝගෝ එඩිට් එකක් කරගන්න හොඳ ක්‍රියේටර් කෙනෙක් නැත්තම් ඉතින් ක්‍රියේටර් කෙනෙක් නැත්තම් අනිවාර්යෙන් මෙයා ළඟට යන්න. ඉතින් මෙයා තමයි ඉතින් මගේ ඔක්කොම තම්බ්නේල් සහ ලෝගෝ ඩිසයින් ගන්න. ඒ වගේම තෙනු කිය තව එක්කෙනෙක් කරනවා. ඉතින් මෙයා තමයි වැඩිපුරම හරියක් කරන්නේ මගේ චැනල් එකේ. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් සෙට් වෙන්න. ඒ වගේම තමයි ටූර්නමන්ට් ගහන්න ආසයි. ඉතින් ටූර්නමන්ට් චැනල් එකකුත් තියෙන අපේ ටූර්නමන්ට් කමියුනිටි එකක්ම තියෙන අපේ CS tournament, BR tournament, ඊට පස්සේ චැට් කරන්න එකක්, ඊට පස්සේ අපේ අලුත් අලුත් අප්ඩේට් වෙන චැට් එකේ කමියුනිටි එකක් තියෙනවා අපේ.. ඉතින් ඔයගොල්ලන්ට ඒව දැනගන්න සහ දැනටමත් අපේ ප්‍රයිස් පූල් ටූර්නමන්ට් එක ඉතින් යන ගමන් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ වීඩියෝ එක අන්තිම වෙනකම් බලලා නම් අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් එකක් දාන්න සහ ෂෙයා කරන්න, අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරක් දාන්න. ඉතින් මේ වීඩියෝ එක අපි අනිවාර්යෙන් 1K වත් වීව්ස් යමු. ඉතින් ඔයගොල්ලෝ මෙච්චර ගන්න ඉතින් ඔයගොල්ලෝ ටූර්නමන්ට් ගහන්න ඔයගොල්ලෝ පොඩින් පොඩි ෆී එකක් ගන්න ටීම් එකටම ඉතින් ටීම් එකටම ගන්න රුපියල් 400ක් වගේ චූටිම චූටි මුදලක්. ඉතින් ටීම් එකටම 400ක් කියන්නේ මහා ගාණක් නෙවෙයි, මං හිතන්නේ දැන්ට රුපියල් 400ක් කියන්නේ පොඩි ගාණක්. ඉතින් ඔයගොල්ලන්ට රුපියල් 4000ක් වගේ ලොකුම ලොකු ප්‍රයිස් පූල් එකක් වින් කරන්න අපේ ටූර්නමන්ට් එකෙන් පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් පල්ලෙහා තියෙන ගෲප් ලින්ක්ස් වලට ජොයින් වෙන්න. ඉතින් ඒ ජොයින් වෙලා අනිවාර්යෙන් ඒ මැසේජ් කරන්න සහ ඔයගොල්ලන්ට කැමති දෙයක් කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි ටූර්නමන්ට් දානවා, ඒව වෙනවා. ඉතින් ලස්සනට. ඒ වගේම තමයි අපේ ටූර්නමන්ට් චැනල් එකේ ඉතින් දැන්ට ටූර්නමන්ට් ඕන තරම් ලයිව් දීලා තියෙනවා. ඉතින් ගොඩක් අය බලනවත් එක්ක සහ game play videos, game play live, ඊට පස්සේ one vs four live, ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඒ වගේ තමයි මේ චැනල් එකේ 1K ඉක්මනටම යමු. ඉතින් ඒකත් මතක් කරන ගමන් අපි දැන් අද කැපිලා එන්නම්. ඉතින් පස්සේ ඉතින් අනිවාර්යෙන් ඔයගොල්ලෝ ගිව් එක try කරන්න. ඉතින් ඒත් එක්කම තව දවස් 3කින් හෝ 4කින් අපි ගිව් එක තෝරනවා. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් රෙඩි වෙලා ඉන්න ලයික් 50කටත් වැඩිය ගන්න try එකක් දෙන්න. ඉතින් එල කිරි. එහෙනම් යාළුවනේ අපි ගිහිල්ලා එන්නම්. හැමෝටම ජය වේවා.